ඔයා තනියම ට්‍රේඩ් කරලා ලොස් වෙලා නම් ඉන්නේ මේ වීඩියෝ එක ඔයාට. ඒ හින්දා අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් මේ තියෙන්නේ අපේ මෙම්බර්ස්ලාත් එක්ක මම දෙසැම්බර් මාසේ ෂෙයා කරගත්ත ෆියුචර් ට්‍රේඩ්ස් කිහිපයක්. ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ යන්නේ මම මේ මාස ඇතුළත මේ ට්‍රේඩ්ස් ෂෙයා කරගත්ත ගෲප් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් එක. ඉතින් මම මෙතන සාමාන්‍යයෙන් ට්‍රේඩ්ස් 15ක් වගේ දීලා තියෙනවා. මේ හැම ට්‍රේඩ් එකක්ම මේ වෙනකොට වින් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි අපි ගොඩක් ඩිසිප්ලින් තමයි ට්‍රේඩ් කරන්නේ. ඉතින් මම සාමාන්‍යයෙන් දවසකට ට්‍රේඩ් දාන්න ඕන කියලා මයින්ඩ් සෙට් එකක් හදාගෙන නෑ. ගොඩක් ට්‍රේඩර්ස්ලා එහෙමයි. එයාලට අනිවාර්යයෙන්ම දවසකට ට්‍රේඩ් කිහිපයක් ගත්තේ නැත්තම් හරියට නිකන් අර කෑවේ නෑ වගේ එකක් වෙනවා. ඉතින් මෙතනදි මම කරන්නේ ඩේලි ට්‍රේඩ්ස් චේස් කරන්න යන්නේ නෑ. ඒ කියන්නේ දවසකට ට්‍රේඩ් එකක් දෙකක් දාන්න ඕන කියලා වගේ මයින්ඩ් සෙට් එකක් හදාගෙන නෑ. මම ඉවසීමෙන් මාකට් එක දිහා බලාගෙන ඉඳලා හයි ප්‍රොබබිලිටි එන්ට්‍රීස් විතරයි ගන්නෙ. ඉතින් දවසකට ට්‍රේඩ්ස් පහක් හයක් දාලා මේකෙන් තුනක් හතරක් ලොස් වෙනවට වඩා අපි මාසෙටම මෙන්න මේ වගේ හයි ප්‍රොබබිලිටි එන්ට්‍රීස් 10ක් 15ක් ගත්තත් අපිට හොඳ කැපිටල් එකක් ග්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මෙන්න මේ ස්ට්‍රැටජි එක ෆලෝ කරන්න. දවසට ට්‍රේඩ් හොයන්න යන්න එපා. මාකට් එකේ කන්ඩිෂන්ස් අනුව, මාකට් එකේ තියෙන ඔපචුනිටීස් අනුව, ඔයාගේ තියෙන probability එක අනුව හයි probabilities තියෙන එන්ට්‍රීස් විතරක් අරගන්න try කරන්න. ඉතින් මේක තමයි මගේ ඔයාලට දෙන්න තියෙන පණිවිඩය. ඉතින් ඒ වගේම අපේ මේ ගෲප් එකත් එක්ක එකතු වෙලා ට්‍රේඩින් ඉගෙන ගන්න ගමන් මේ වගේ ට්‍රේඩ්ස් 15ක් 20ක් මාසෙකට ගන්න කැමති නම් ඔයාලට පුළුවන් අපේ එලයිට් ට්‍රේඩ් හබ් එකත් එක්ක ජොයින් වෙන්න. මං ඒකෙදි මේ හැම දෙයක්ම ෂෙයා කරනවා මගේ ගෲප්ස් වලට ඇඩ් වෙන ළමයින්ට ඒවට ඇක්සස් තියෙනවා. ඉතින් වැඩි විස්තර දැනගන්න කැමති අය මට මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. හැමෝටම ජය වේවා.